පවසනවා සේවකයාට වදනක් මේ ලෙස පෙමැති. සිර මැදිරිය වෙතට යන්න ඔබ දැන් ඉක්මන් කරලා මරණෙට නියමව ඉන්නා අය සමවිත අමතාලා. නගරාධිපතිවරයා කියනවා මහරජතුමනි බිය වෙන්න එපා. මං ඔබේ පොරොන්දුව ඉෂ්ට කරන්නම්. නගරාධිපතිතුමා සේවකයෙක් කැඳවලා කියනවා ඔබ වහම යන්න සිපිරියට මරණයට කැප වෙලා ඉන්න අයව කැඳවලා අහන්න නිදහස් වෙන්න කවුද කැමති කියලා. අහන්න නිදහස් වෙන්නට කැමති කවුද කියලා ගෙනෙන්න ඔහු මා හමුවට ඉක්මන් කර සොයලා. අනපිළිගත් සේවකයා සිපිරිගෙයට යනවා අද දින.